Hello everyone. දැන් ඇත්තටම ඇයි අපි කෙස් හිටවන්නේ? ඇයි අපේ ආයතනෙන් කෙස් හිටවන්නේ? ඒක හොඳ ප්‍රශ්නයක්. මොකද කෙස් හිටවීමෙන් මොකද්ද වෙන වෙනස? ඇත්තටම කෙස් යෑම මුදෙනකොට මානසික වදයක්. ඒක තමයි මූලික දේ. තරුණ පෙනුම යනවා. තමන්ගේ තිබුණු පෙනුම යනවා. and ඇත්තටම එතන වෙනසක් වෙන්න උඟදෙනෙක් බලාපොරොත්තුවක් තියෙනවා. නමුත් කලියුතු මොකද්ද කියලා දන්නේ නැහැ. කරන්නේ ඉතින් තොප්පියක් දාලා ඔක වහනවා. වහලා දැන් ඔයගොල්ලෝ දකින්න ඇති පාරේ යනවා හොඳ තොප්පි දාගෙන. ඒකට හේතුව ඉතින් කෙස් අඩුවක් තියෙන එක. ඒක වහ ගන්න තමයි ඔය තොප්පි දාන්නේ බහුතරයක්. ඒකත් එක්කම දැන් විග්ස් අඳිනවා. ඒ කියන්නේ ඔළුවට අලවනවා. අතන මේක නම් එච්චර සාර්ථක දෙයක් නෙවෙයි. ඒක තව කාලෙනයි. අන්තිම කෙසිට වඩා ලොකු වියදමක් යනවා. ඒකේ දීර්ඝ කාලෙම බැලුවාම. මොකද ඒකට හේතුව හැම අවුරුද්දෙම විග්යක් ගන්න ඕනේ. ඒ ඔළුවට අලවන රිප්ලේස්මන්ට් ගන්න ඕනේ. අන්තික මාසපතවක හයි කරන්න ඕනේ. ඉතින් දී කාලෙම බැලුවම ඇත්තටම වියදම වඩාත් වැඩි මේ hair replacement පාවිච්චි කරන එකේ. දැන් අපේ ආයතනයේ අපි කරන්නේ සෆාය තාක්ෂණය. සෆාය තාක්ෂණයෙන් ඉතා අධික ඝනකමට අලංකාරව කෙස් කල්ම ආයෙත් ගන්න පුළුවන්. ඒක ස්ථිර දෙයක්. ඒක වැවෙනවා. ඒක තමන්ගේම කෙස් ආයෙත් ඒ හරියට කරන්න දෙයක් නැහැ. ඉතුරු හරිය කෙස් යනක නවත්තන්න ඕනේ. ඒකට Finasteride 0.25 පාවිච්චි කරන. ඒක අපේ ආයතනයේ නොමිලේ හම්බ වෙනවා. පිටරටින් ගෙන්න ගන්න පුළුවන් ඕන අපි ගන්න තැන් පෙන්නන්නම්. එතකොට කෙස් කලඹ ආරක්ෂා කරගන්න. ඒක ආරක්ෂා කරාම අර තමන්ට අවශ්‍ය පෙනුම, තමන්ගේ තරුණ පෙනුම ආයෙත් ගන්න පුළුවන්. එතකොට ඔගොල්ලෝ කළ යුත්තේ අන්න ඒක. ඉතින් උපදේශ ඕනනම් කෙස් යනවා නම් අමතන්න ඕන keshatransplant. 34% of Colombo district had diabetes, while another one-third had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලඹක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි.